Bowan, welcome to our channel. අද මම හදන්න යන්නේ බටානා එහෙම නැත්නම් ඩුබායි වට්ටක්ක සුප් එකක්. මං ඉස්සෙල්ලාම විශාල ප්‍රමාණයේ බටානා ගෙඩියක් අරගෙන ඒක පිඟානක් මත තියලා මයික්‍රෝවේව් එකේ විනාඩි 5ක් රත් කරගෙන මෙලෙක් කරගන්නවා. ඊළඟට මෙලෙක් වෙච්ච බටානා ගෙඩිය මම මේ විදිහට පහසුවෙන් දෙකට කපා ගන්නවා. දැන් මේ බටානා ගෙඩියේ ඇට ටික හන්දකින් හූරලා ඉවත් කරගන්නවා. ඊළඟට oven එකේ තියන්න පුළුවන් ට්‍රේ එකක් මතින් බේකින් ෂීට් එකක් තියලා බටානා කොටස් ටික මේ විදිහට තියාගන්නවා. ඊට පස්සේ ඔලිව් ඔයිල් ස්ප්‍රේ කරනවා. ඊළඟට රස අණුව ලුණු ඉහනවා. ඒ වගේම ගම්මිරිස් ස්වල්පයකුත් එකතු කරනවා. ඊළඟට oven එක ෆැරන්හයිට් 350ට එහෙම නැත්නම් සෙන්ටිග්‍රේඩ් අංශක 175කට රත් කරලා සකස් කරගත් ඩුබායි වට්ටක්ක කොටස් දෙක oven එකේ විනාඩි 40ක් බේක් කරනවා. ඒ අතරතුර කාලයේ මම සුප් එකට අවශ්‍ය ඉතුරු දේවල් සකස් කරගන්නවා. ඒ සඳහා මධ්‍යම ප්‍රමාණයේ ලුණු ගෙඩියක් කොටු විදිහට කපා ගන්නවා. භාජනයක් ලිප මත තියලා ඊට ඔලිව් ඔයිල් ස්වල්පයක් එකතු කරගන්නවා. ඒකටම බටර් තේ හැන්දක් පමණ එකතු කරගන්නවා. බටර් ටික රත් වුණාට පස්සේ කෑලි කපාගත්ත ඉඟුරු සහ සුදු ලුණු එකතු කරලා විනාඩියක් පමණ රත් කරගන්නවා. ඊළඟට කපාගත්ත ලුණු ටික එකතු කරලා විනාඩි 3-4ක් බැදෙන්න ඉඩ හරිනවා. බේක් කරලා ඉවර වුණු බටානා කොටස් දෙක oven එකෙන් එළියට අරගන්නවා. ඊළඟට එකතු වෙලා තියෙන මේ වතුර ටික මම භාජනයකට අයින් කරලා පැත්තකින් තියාගන්නවා. පස්සේ සුප් එකට එකතු කරන්න. මම දැන් මේ බේක් කරගත්ත බටර්නට් ස්කොච් එකේ පොත්ත ඉතුරු වෙන්න මැද කොටස හොඳට හූරලා අරගෙන බ්ලෙන්ඩර් එකට එකතු කරනවා. දැන් කලින් අයින් කරගෙන පැත්තකින් තියාගත්ත වට්ටක් එකේ වතුර ටිකත් එකතු කරනවා. මන් දැන් ටෙම්පරාදු කරගත්ත ලුණු ටිකත් ඩ්‍රයි කරපු ටයිම් තේ හැඳි එකක් රස අණුව ලුණු සහ රස අණුව ගම්මිරිස් එකතු කරගන්නවා. ඊළඟට පියුරි එක හදාගන්න අවශ්‍ය ප්‍රමාණයට වෙජිටබල් ස්ටොක් එකෙන් කෝප්ප එකක් එකතු කරලා හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. වෙජිටබල් ස්ටොක් එක වෙනුවට චිකන් ස්ටොක් එක වුණත් භාවිතා කරන්න පුළුවන්. දැන් නැවතත් රත් වෙච්ච භාජනයට පියුරි එක මේ විදිහට එකතු කරගන්නවා. මම කැමති ප්‍රමාණයේ උගු ගතියට තවත් වෙජිටබල් ස්ටොක් එකෙන් කෝප්ප 2-3ක් අතර ප්‍රමාණයක් එකතු කරගෙන රස්නය මධ්‍යම ප්‍රමාණයට තියාගෙන හොඳට කලවම් කරමින් සියල්ල රත් කරගන්නවා. සුප් එක බුබුලු දාගෙන එනකොට මම ලිප ඕෆ් කරනවා. ඊට පස්සේ සුප් එකට ලෙමන් ස්වල්පයක් මේ විදිහට එකතු කරනවා. අවසානයේ සුප් එක මේ විදිහට භාජනයකට වෙන් කරගන්නවා. ඒට උඩින් මම දැන් රෝස්ට් කරපු පැප්‍රිකා කුඩු මේ විදිහට ඉහිනවා. රෝස්ට් කරපු මිරිස් කුඩු ආදේශකයක් විදිහට භාවිතා කරන්න පුළුවන්. මම දැන් බටානා එහෙම නැත්නම් ඩුබායි වට්ටක්ක වලින් හදාගත්ත සුප් එක සවර් ක්‍රීම් එක්ක පිළිගන්වනවා. සවර් ක්‍රීම් වෙනුවට මුදුවපු කිරි ආදේශකයක් විදිහට භාවිතා කරන්න පුළුවන්.
මම මේ බටර්නට් ස්කොෂ් සුප් එක හදාගන්න භාවිතා කළ ද්‍රව්‍ය තමයි තිරයේ තිස් වෙන්නේ. තවත් මෙවැනි වීඩියෝ නරඹන්න අපේ channel එක subscribe කරන්න. More to come. ස්තුතියි.